ඉතින් ඔයාත් කම්පියුටර් ගේම්ස් ප්ලේ කරන කෙනෙක් නම් ඔයාලගේ කම්පියුටර් එකේ performance මදි නම් ඔයාලා ගේම්ස් ප්ලේ කරද්දී lag වෙන එක ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඉතින් මෙන්න මේ ප්‍රශ්නේ විසඳ ගන්න අපි tool එකක් use කරනවාද? ඒකට කියන්නේ Process Lasso tool කියලා. ඔයාට පුළුවන් මේ tool එක use කරලා ඔයා game එක play කරද්දී ඔයාගේ game එකට performance priority එක දෙන්න. ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ full performance game එකට add කරන්න. ඒ වගේ කරන්නේ කොහොමද කියලා තමයි අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මේ tool එක use කරන්න කියලා බලන්න. ඉස්සෙල්ලාම මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එක පින් කමෙන්ට් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි දාලා ඇති. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහලා මෙන්න මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ tool එක install කරගන්න. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ right click කරලා run as administrator කියන එක click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ setup එක open වෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් agree කියලා එකක් තියෙනවා. අන්න ඒක ඔයා දැන් click කරගන්න ඕනේ. ඒක click කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් next දෙන්න. next කියන එක click කරගත්තට පස්සේ ඔයාලට පේනවා browse කරන්න ඔයාගේ file location එක. ඔයාලට පුළුවන් ඔයාලට කැමති location එකට මේක install කරගන්න. ඉතින් මම කැමති location එක select කරලා ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ okay දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා install කියලා බටන් එකක්. අන්න ඒක ඔයා දැන් click කරගන්න ඕන. ඒක click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ installation එකක්. ඉන්ස්ටෝල් වෙලා ඉවර වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ ඇප්ලිකේෂන් එක ඔටෝම ඕපන් වෙනවා. ඉතින් ඔයා දැනට මේ ඇප්ලිකේෂන් එක මිනිමයිස් කරගන්න ඕන. මිනිමයිස් කරගෙන ඔයා යන්න ඕන මෙන්න මේ විදිහට සර්ච් බාර් එකට. සර්ච් බාර් එකට ගිහලා ඔයා සර්ච් කරගන්න ඕන රිස්ටෝ කියලා. දැන් ඔයාට මෙන්න මේ රිසල්ට් එක ඔයා ක්ලික් කරගන්න ඕන. දැන් ක්ලික් කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ රිසල්ට් එකක්. දැන් ඔයාට පේනවා local disk C කියලා එකක්. ඔයා දැන් ඒක ක්ලික් කරලා යට තියෙන configure කියන එක ක්ලික් කරගන්න ඕන. මේ විදිහට configure කියන එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ රිසල්ට් එකක් බලා ගන්න. දැන් ඔයාට පේනවා උඩින්ම තියෙනවා turn on system protection කියන එක. ඔයා අනිවාර්යෙන් ඒක on කරගන්න ඕන. දැන් යට තියෙන max usage කියන එක පහට තියලා ඔයාට පුළුවන් okay කරගන්න. okay කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙතන යට තියෙන create කියන බටන් එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාට පුළුවන් මේකට නමක් දෙන්න. මම මේකට Lasso restore කියලා එකක් දෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙතන create කියන බටන් එක ක්ලික් කරගන්න. ක්ලික් කරගත්තට පස්සේ තප්පර කිහිපකින් ඔයාට පුළුවන් restore point එකක් create කරගන්න. දැන් ඔයාට screen එකේ පේන වගේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ load වෙනවා. load වෙලා ඉවරනට පස්සේ ඔයාට restore point එකක් create වෙයි. ක්‍රියේට් වෙලා ඉවරනට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ක්ලෝස් කරන්න මෙන්න මේ වගේ නොටිෆිකේෂන් එකක් එනවා. ඔයා දැන් ඒක නොටිෆිකේෂන් එක ක්ලෝස් කරගන්න ඕන. ක්ලෝස් කරගෙන ඉවර වෙලා ඔයාලට බලා ගන්න පුළුවන් යට තියෙන ඕකේ බටන් එක. ඔයා දැන් ඒක ක්ලික් කරගන්න ඕන. ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එක ක්ලෝස් වෙයි. දැන් ඔයා කලින් මිනිමයිස් කරගත්තු ටූල් එකට ආයෙත් යන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයා මම මේ කරන විදිහට ස්ටෙප්ස් ටික ෆලෝ කරලා ඔයාගේ ටූල් එකේ බේසික්ස් ටික හදා ගන්න ඕන. ඉතින්ලාම ඔයා මෙන්න මෙතන තියෙන ඔප්ෂන් කියන එක ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් ජෙනරල් කියලා එකක්. ඔයා දැන් ඒ ජෙනරල් කියන එක ක්ලික් කරගන්න ඕන. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන යටම තියෙනවා refresh interval කියලා. ඔයා ඒක ක්ලික් කරලා ඔයාලට පේනවා 5 seconds කියලා එකක්. ඔයා දැන් අන්න ඒකට ටික් එක දාගන්න ඕන. ටික් එක දාගෙන ඔයා ආයෙත් යන්න ඕන options කියන එකට. options කියන එකට ගිහිල්ලා general කියන එකට යන්න ඕන. general කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් refresh interval governor කියලා එකක්. ඔයා දැන් අන්න ඒක ක්ලික් කරගන්න ඕන. ඒක ක්ලික් කරගෙන ඔයාට පුළුවන් මෙන්න මෙතන 5 seconds කියන එක ආයෙත් ක්ලික් කරගන්න. මේ විදිහට settings හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් ආයෙත් options වලට යන්න. options වලට ගියාට පස්සේ ඔයාට memory කියලා එකක් පේනවා. ඔයා දැන් ඒකේ මෙන්න මේ enable smart trim කියන එක enable කරගන්න ඕන. ඒක enable කරගෙන ඉවරලා ඔයාට පුළුවන් ආයෙත් back වෙන්න. back වුණාට පස්සේ ඔයාට ආයෙත් යන්න වෙන options වලට. options වලට ගිහිල්ලා power වලට යන්න ඕන. power වල performance mode එකට ගිහිල්ලා මම මේ enable කරන් තියෙන ඒවා enable කරගන්න ඕන. ඒ විදිහට enable කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් බලා ගන්න ඔයාලගේ කම්පියුටර් එකේ run වෙන හැම process එකක්ම මෙන්න මෙතන run වෙනවා. ඉතින් ඔයාලට මෙන්න මේ වගේ ගොඩක් processors බලා ගන්න පුළුවන්. ඉතින් අපි කරන්නේ ඔයාලට අවශ්‍ය process එකට ඔයාගේ කම්පියුටර් එකේ priority කරන් දෙන්න. ඉතින් ඔයා ඉස්සෙල්ලාම profile එකක් create කරගන්න ඕන. ඒකට ඔයා උඩ තියෙන file කෙනෙක් click කරගන්න ඕනේ. click කරගෙන ඉවරලා configure profile කියන එක click කරගන්න ඕන.
ක්‍රියේට් කන්ෆිගර් ප්‍රොෆයිල් එකක් දුන්නට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ නමක් දීලා ඕකේ කරගන්න පුළුවන්. මම ගේමින් කියන නම දීලා ඕකේ කරගත්තා. දැන් ඔයාලට ආයෙත් ෆයිල්ස් වලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් ඔයා ක්‍රියේට් කරපු ප්‍රොෆයිල් ටික. ෆයිල්ස් වලට ගිහිල්ලා කන්ෆිගර් වලට ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයා ක්‍රියේට් කරපු ගේමින් ප්‍රොෆයිල් එක වගේම ඩිෆෝල්ට් ආපු my first profile කියන එක. ඉතින් ඔයා ක්ලික් කරගන්න ඕන my gaming profile කියන එක. ඒක ක්ලික් කරගෙන ඔයා back වෙන්න ඕන. දැන් ඔයා main කියන එකට ගිහිල්ලා මෙතන යටම තියෙනවා performance mode enable කියලා එකක්. ඔයා දැන් අන්න එක enable කරගන්න ඕන. ඒක enable කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් menu එකට යන්න. ඒක enable කරගත්තට පස්සේ ඔයාගේ computer එකේ smart trim enable වෙලා නැත්නම් ඔයා ආයෙත් memory වලට ගිහිල්ලා smart trim කියන එක enable කරගන්න ඕන. ඊට පස්සේ ඔයා options වලට ගිහිල්ලා ආයෙත් memory වලට ගිහිල්ලා smart trim options වලට ගිහිල්ලා ඔයාට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා 15 කියලා එකක්. ඔයාට පුළුවන් ඒක පහට change කරලා okay කරගන්න. ඉතින් මේ විදිහට ඕකේ කරගත්තට පස්සේ ඔයාට පුළුවන් ඔයා කැමති ගේම් එකක් ඕපන් කරගන්න. ඉතින් ඔයාගේ ගේම් එකක් ලැග් වෙනවා නම් ඔයාට පුළුවන් අන්න ඒ ගේම් එක මෙතනින් ඕපන් කරගන්න. මම දැන් මගේ GTA V කියන ගේම් එක මම ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔයාට ගේම් එක ප්ලේ වෙනකන් ඉන්න වෙනවා. මේ විදිහට ගේම් එක සම්පූර්ණයෙන්ම ලෝඩ් වෙනකන් ඔයාට ඉන්න වෙනවා. සම්පූර්ණයෙන්ම ලෝඩ් වුණාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ Windows එකත් එක්ක D එක ක්ලික් කරලා ඔයාගේ Lasso tool එකට ආයෙත් යන්න. දැන් ඔයාට පේනවා Lasso tool එකට මම ආවා. දැන් ඔයාගේ ගේම් එක මෙතනින් හොයාගන්න ඕන. ඔයාට පේනවා මෙතන processors ටිකක් තියෙනවා. ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට change කරගෙන ඔයාගේ ගේම් එක තියෙන තැන හොයාගන්න. දැන් මම GTA V කියන ගේම් එක තියෙන තැන හොයාගන්නවා. මේ විදිහට හොයාගත්තට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ මං කරනවා වගේ ගේම් එකට right click කරලා මේ මං කරනවා වගේ settings ටික හදාගන්න ඕන. CPU priority ඔයා always දෙන්න ඕන high කියන එකට. ඔයාට මෙන්න මේ මං කරනවා වගේ high කියන එක click කරගන්න පුළුවන්. ඒ විදිහට click කරගත්තට පස්සේ ඔයාට ආයෙත් පුළුවන් මේ ගේම් එකට right click කරගන්න. right click කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් යටම තියෙනවා input output priority කියලා. ඔයා දැන් ඒක ක්ලික් කරලා always දීලා ඔයාට පුළුවන් ඒක high කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ආයෙත් right click කරනවා. ඊට පස්සේ ඔයාට පේනවා යට තියෙනවා memory priority කියලා එකක්. දැන් ඔයා ඒක ක්ලික් කරලා always දීලා ඔයාට පුළුවන් මෙතන තියෙන normal කියන එක ක්ලික් කරගන්න. ඔයාගේ computer එකෙත් මෙන්න මේ වගේ options දෙකක් පෙන්නනවා නම් ඔයාට පුළුවන් මං කලින් option එකට select කරපු settings ටිකම මෙන්න මේ option එකටත් set කරගන්න. ඔයාගේ මෙන්න මේ game icon දෙකටම මේ settings ටික add කරගන්න ඕන. මම මේ කරනවා වගේ ඔයාට පුළුවන් මේ settings add කරගන්න. මම දැන් මේ settings දෙකටම add කරගත්තා. add කරගෙන ඉන්නවට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ game එක smoothly play කරන්න. ඉතින් අනිවාර්යෙන් ඔයා මේක try කරන්න ඕන. try කරලා අනිවාර්යෙන් comment එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. මේක වැදගත් වුණා නම් ඔයා අනිවාර්යෙන් ඔයාගේ යාළුවොත් එක්කත් මේක share කරගන්න. ඉතින් ඔයාලගේ comments තමයි මාව motivate කරන්නේ තවත් මේ වගේ videos හදන්න. ඉතින් අදට ගිහින් එන්නම් මේ වගේ තවත් video එකකින් තවත් දවසක හමු වෙමු. The devil is at it again.
You ain't get oh my God! I'm told. I've been through the struggle. Oh my God! What?